දවසක් ඔන්න ඔයාලා දැක්කා නම ඊඩන්. ඉතින් මෙනිලයික්ස් වලින් ගෙනාව සුපිරිම ස්පීකර් එකක් ඕගොල්ලන්ට JBL අත්දැකීම ගන්න පුළුවන් සුපිරිම සවුන්ඩ් තියෙන. ඉතින් සුපිරි කියලා තමයි මේක හැම දෙයකම කියන්න වෙන්නේ. මොකද මේක හැමෝම දන්නවා ඊඩන් බ්‍රෑන්ඩ් එක සුපිරිම අයිටම් එකක්. සවුන්ඩ්ස් ඉෆෙක්ට් මියුසික් ක්වොලිටි අතින් සුපිරිම තැනක තියෙන බ්‍රෑන්ඩ් එකක් තමයි ඊඩන් පාටි බොක්ස්. ඉතින් ඔයාලන්ට මේ ගෙනාවේ ED 822 කියන මොඩල් එක. මම පෙන්නන්නම් මේකේ පැනල් බෝඩ් එක. ඔයාලන්ට පේනවා ඇති මයික් වොලියුම් වෙනම කන්ට්‍රෝල් තියෙනවා. මෝඩ් වෙනස් කරන්න Bluetooth මෝඩ්. ඒ වගේම තමයි මෙගා බේස් සුපිරිම බේස් ක්වොලිටි එකක් ගන්න පුළුවන් අයිටම් එක මෙගා බේස්. ඒ වගේම තමයි මයික් 1 2 මයික් දෙකක් ගන්න පුළුවන් ලයින් ඉන් එක තියෙනවා. ඒ වගේම තමයි හැමෝම හොයන ඔප්ෂන් එක AC DC ඔප්ෂන් එක ඔයගොල්ලන්ට පුළුවන් මේක AC හෝ DC ඔය දෙකෙන් රීචාර්ජබල් හෝ ඩිරෙක්ට් කරන්ට් ඕනම විදියකට ඔයගොල්ලන්ට ඕනම වෙලාවක යූස් කරන්න පුළුවන් හැකියාව මේ ස්පීකරේ තියෙනවා. ඉතින් එහෙම ගත්තාම ඔයගොල්ලන්ට ඕනම දෙයක් කවර් කරගන්න ගෙදර පාටි එකක් ෆන්ක්ෂන් එකක් ඕනම තැනක ගෙනියන්න පුළුවන් සුපිරිම අයිටම් එකක්. ඉතින් මේකේ පිටුපස්ස ඉතින් ඒ වගේම තමයි ඔයගොල්ලන්ට මේක එක ඔරිජිනල් ඊඩන් බ්‍රෑන්ඩ් එකෙන්ම එන රීචාර්ජබල් මයික් දෙකක්. ඉතින් බැටරි කෑලි දාන්න අවශ්‍ය නැහැ. බැටරි වලට යන වියදම සම්පූර්ණයෙන් ඔයගොල්ලන්ට ඉතුරුයි. ඒ වගේම තමයි ඔයගොල්ලන්ට කේබල් එකක් හම්බෙනවා. රිමෝට් එකක් හම්බෙනවා. ඉතින් ඊඩන් ED 822 කියන මොඩල් එක මේක. ඉතින් ඒ වගේම තමයි ඔයගොල්ලන්ට මම වොලියුම් එක පෙන්නන්නම් මේකේ. ඔන්න විශේෂම දේ 60ට ඔයගොල්ලන්ට වැඩි කරන්න ඕන. ගොඩක් කිව්වා වොලියුම් තියෙන්නේ 32යි. ඉතින් මේකේ 60 වෙනකම් වැඩි කරන්න පුළුවන්. ඔයගොල්ලන්ට ඉතින් තේරෙනවා ඇති කොහොම අවුට්පුට් එකක් පවර් එකක් මේකේ තියෙනවද කියලා. ඊඩන් කිව්ව ගමන් ඉතින් සවුන්ඩ්ස් ක්වොලිටි එක ගැන වැඩි විස්තර අපි කියන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඉතින් ඕන කස්ටමර් කෙනෙක් මේ සින්දු අහන ඕනම කෙනෙක් දන්නවා ඊඩන් බ්‍රෑන්ඩ් එක ගැන. ඉතින් අපි මේ වැඩිපුර දෙයක් ඔයගොල්ලන්ට දෙන්නයි මේ ගෙනාවේ. ඉතින් සුපිරිම අයිටම් එකක් අඩි 2යි අඟල් කිහිපයක් පමණ උස අඟල් 8 ස්පීකර් දෙකක් තියෙනවා මයික් දෙකක් තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට ආයි කාලයකට පාටි බොක්ස් ගන්න අවශ්‍ය නැහැ. මේකක් ඔබේ නිවසට ගත්තා නම් ඊඩන් බ්‍රෑන්ඩ් එකෙන් ED 822 හොඳ ප්ලේ ටයිම් එකක් තියෙනවා මේකේ. ඕනම දෙයක් ඔයගොල්ලන්ට යූස් කරන්න පුළුවන්. හොඳ හැකියාවක් තියෙනවා ඔයගොල්ලන්ගේ ඕනම දෙයක්. ඉතින් කෝල් කරන්න WhatsApp කරන්න මෙනිලයික්ස් විතින් ඕන ඩීටේල් එකක් මේ බ්‍රෑන්ඩ්ස් ගැන දැනගන්න පුළුවන්. ඊඩන් ඕන අයිටම් එකක් ඔයගොල්ලන්ට අපිට දෙන්න පුළුවන්. ඕනම තැනකට අපි ලංකාවේ ඩිලිවර් කරනවා. Thank you.